මම මේ පෙන්වන්න යන්නේ ගොඩක් මෙන්න මේ ප්‍රශ්නේ චුට්ටක් හැමදාම මගෙන් ගොඩක් කට්ටිය අහන මේ අන්ඩර් බස්ට් එකට ඩාට් එකක් ඇඩ් කරනකොට ඇඩ් කරන්නේ කොහොමද කියලා. මොකද ඒකේ පොඩ්ඩක් හැමතිස්සෙම මේ ප්‍රශ්නයක් තියෙනවා, ගොඩක් අය උගන්වන විදිහේ ප්‍රශ්න තියෙනවා. නමුත් අන්ඩර් බස්ට් ඩාට් එකක් අපි ඇඩ් කරනකොට, ඒ කියන්නේ අන්ඩර් බස්ට් ඩාට් එක කියන්නේ මෙන්න මේ හරිය මේ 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 මම මේ හදපු ස්ටයිල් එක මේ ඩ්‍රොප් ෂෝල්ඩර් එකක් තියෙන ස්ටයිල් එකක්. නිකන් සාමාන්‍ය මේ කොලර් එක මේ බ්ලේසර් කොලර් එකක් වගේ යන ස්ටයිල් එකක් ඕක. මම මේ අන්ඩර් බස්ට් ඩාට් එකක් විතරක් ඇඩ් කරන විදිය මම මේ කියලා දෙන්න හදන්නේ. ඒක චුට්ටක් මෙන්න මේ විදියට බලන්න. අන්ඩර් බස්ට් ඩාට් එක ඇඩ් වෙන්නේ හැමතිස්සෙම අපි ආම් හෝල් එකේ ඉඳන් පල්ලෙහාට මැෂර්මන්ට් එකක් ගන්න කලින් සියල්ලටම කලින් අපි මේකේ SNP2, ඒ කියන්නේ shoulder neck point එක. ඒ කියන්නේ shoulder neck point කියලා කියන්නේ අපි මෙන්න මෙහෙම මෙතන මේක තමයි drop shoulder එක. අපි මේක තමයි shoulder.